ඉතින් ඔන්න ඔයාලා අදත් පේනවා මචං ඩාර්ක් හොරර් ගේම්ස් YouTube channel එකත් එක්ක. ඉතින් මචං මගේ පළවෙනි channel එක, පළවෙනි channel එක නෙමෙයි දෙවෙනි channel එක. මගේ හොරර් ගේම්ස් පළවෙනි channel එක. ඉතින් මචං මේ අනිවාර්යෙන් මේ ඔයගොල්ලෝ මේ channel එක subscribe කරලා තියාගන්න මචං. මේ channel එකේ පළවෙනි වීඩියෝ එක හොරර් ගේම්ස් වීඩියෝ තමයි ගේන්න හිතන් ඉන්නේ මචං. පළවෙනි එක නම් ඉතින් කියන්නේ chapter 2. මම මචං ගහලා කලින් ගහලා තියෙන ගේම් එක. ආසයි ඉතින් මේ ගේම් එක ගහන්න ග්‍රැනි ගේම් ගහලා තියෙනවා ගහන්නත් ආසයි. ගොඩක් කලින් ග්‍රැනි ගේම් එක ගැහුවේ නෑ. ඉතින් subscribe කරන්න මචං අනිවාර්යයෙන්ම channel එක. එහෙනම් මචං අපි ගේම් එකට ගිහිල්ලා බලමු. හරි යාළුවනේ හිතන් එහෙනම් අපි යන් මචං ගේම් ප්ලේ එකට. ගේම් එක නම් ගහන්න යන්. මං ප්ලේ දෙන්නම් මෙතනින් මේ විදියට. හරි අපි යන් මචං ලෝඩ් වෙනකන් පොඩ්ඩක් ඉන්න. හරි මචං ඉන්නේ. ඉතින් ඔන්න පළවෙනි දවස අපි. අපි මචං එන ගේම් එක කෙලින් ප්ලේ කරගෙන යමු කෙලින්ම. මං මචං ග්‍රැෆික් එක මීඩියම් දාලා තින්නේ. සවුන්ඩ් වැඩි කරන්න පොඩ්ඩක් නේ. ඒක හොඳයි නේ. ඔයාලට පේනවා මචං අපි නැගිට්ටා. බෝට්ටෙන් හරි හෙලිකොප්ටරෙන් හරි පයිමු. ඉතින් බඩු හම්බ වෙන විදියට පයිමු නේ බං. මචං එන පැනගෙන පැන අපි නම් මචං ගහන ගහන යන් ගේම් එක. ගහමු මචං මේ කෑල්ල දෙපාරක් ගැහුවා දිව්වා. කොච්චර ඇදලා චූර කරන්න බෑ. හරි නේ මචං එහෙනම් පොඩ්ඩක් ඉඳ. හරි රෙකෝඩ් වෙනවා. රෙකෝඩ් වෙනවා මල කෙළියක් ඉන්නේ. මචං ඉතින් මගේ මේ පළවෙනි චැනල් එක දෙවෙනි චැනල් එක සෝරි ආයෙ මම වැරදුණානේ. මගේ ඩාර්ක් ගේමින් කියලා චැනල් එකක් තියෙනවා. ඒක මචං FF video තමයි දාන්නේ. රෑන්ක් අප් කරන වීඩියෝ තමයි දාන්නේ මචං. ඒක මචං සබ් කරන්න මචං මං ඒකේ ලින්ක් එක දාලා තියන්න පුළුවන් වුණොත් ඉතින් මේ තව මේ චැනල් එක නෝන සබ්ස්ක්‍රයිබ් කරන්න. මේක තමයි මචං හොරර් ගේම්ස් කියන වීඩියෝ චැනල් එක. මේ චැනල් එක නෝන සබ්ස්ක්‍රයිබ් කරන්න. ග්‍රෑන්ඩ්ෆා තාම ගිහින් නෑ බං. හරි ඒ වගේ නං උඹ. මේ චැනල් එක නෝන සබ්ස්ක්‍රයිබ් කරන්න හරි. නෑ මචං අපි ගේම් එක ගහන්න නේද? හරි. අපි නම් ගේම් එක ගහන්නේ. තාම ග්‍රෑන්ඩ්ෆා ගියේ නෑ. හුක්කා ග්‍රැනි ඉන්නවා. ඌ හරි වදයක් වුණානේ මේක. පොඩ්ඩක් යමු ග්‍රැනි යනකන් යාළුවා. දැන් නම් ග්‍රෑන්ඩ්ෆා එන්න ඕනේ. මං මීඩියම්ද දැම්මා? දැන් මං ග්‍රෑන්ඩ්ෆා ග්‍රැනි විතර දෙන්නව දැම්මද එකක් දැම්මද? මතක නෑනේ ඔයි. බෝට් නෙමෙයි දැම්මා. I see you. නෑ බෝට් නේ මං දාලා තියෙන්නේ. ග්‍රැනි විතරයි නේ දැම්මා මං හිතන්නේ. අම්මා ග්‍රැනි විතරයි මං දාලා තියෙන්නේ. ඒ ග්‍රැනි දැකලා ග්‍රැනි දැකලා ග්‍රැනි දැකලා. ආච්චියේ පෝච්චියේ වතුර නටනවා. පියා. ග්‍රැනි විතරයි දාලා තියෙන්නේ මචං. ආ වින්ස්ටර් ටේප් එක තියෙනවා මචං. මේ ටේප් එක නේ බං. මොකද්ද ලෝකේ කාරයක් නෑ නේ යාළුවනේ. අපි මචං බලන්න ඉතින් හෙලිකොප්ටරෙන් හරි බෝට්ටෙන් හරි හරි මචං. ස්ටාන් අයියා ඉන්නවා. ස්ටාන් අයියා. මං ග්‍රෑන්ඩ්පාව දැක්කෙම නෑ බං. මං ඒකයි බැලුවේ ග්‍රෑන්ඩ්පා කොහෙද කියලා. ග්‍රෑන්ඩ්පා අර කොහෙද ග්‍රෑන්ඩ්පා? අම්මට ග්‍රෑනි. ග්‍රෑනි ඉවරයි. ග්‍රෑනි ඩාන්ස්. ග්‍රෑනි ඩාන්ස්. මොකද්ද බං ඒ ග්‍රෑනි ඩාන්ස්? බලන් ග්‍රෑන්ඩ්පා ඉන්නවද කියලා. ග්‍රෑන්ඩ්පා ඉන්නවනම් මං මෙලඟට ඇවිල්ලා හරි. ග්‍රෑන්ඩ්පා ඉන්නවනම් බං එන්න ඕනේ. හරි යාළුවනේ. එහෙනම් මේ බඩු ටික දාගමු ඉතින් මට සිකියුරිටි එක කොහොම කරන්නේ? හම්බෙන විදිහට තමයි බහිනවා. මේ බඩු ටික හම්බෙන තැන එක තැන එකතු කරගන්න යනවා. මට තාම නිශ්චිතව කියන්න බෑ කොහෙන් පණීද කියලා. කොහෙන් පණීද කියලා. අනේ බං ග්‍රැනි නෑ ග්‍රැනි දැන් නෑනේ. හරි ඉතින් මට නිශ්චිතව කියන්න බෑ කොහෙන් පණීද කියලා ඒක. පැඩ්ලොක් එකක් ඕනේ. මට දැන් හැම එකක්ම ඕනේ හරිද? අතන ක්‍රෝබාර් එක තිබෙන විදිහට මං දැක්කා. ක්‍රෝබාර් එක තිබ්බා. පලයන් පලයන් අයින් වෙන්න. අයින් වෙයන්. අයියෝ. වැඩක් පරක්කු කරන ගමන් කරන්න එපා. ඉතින් ක්‍රෝබාර් එක වැටියන්. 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 ඒ අඩෝ. ක්‍රෝබාර් එක ගන්න බැහැ. ඉතින් කොහොමද තාත් පටන් අපි ගියා මචං පෙට්ටි කඩමු පෙට්ටි කඩමු. දැන් කැඩලා තියෙන පෙට්ටි බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා අපි පෙට්ටි. පෙට්ටි මචං ග්‍රාස් කටර් එකක් ඕනා. ග්‍රාස් කටර් එකක් ඕනා. ග්‍රාස් කටර් එකක් දාගමු. කවුද ටික ගානක් දෙන්නේ කවුද යන්නේ? මං තාම හරියට දන්නේ නෑ බං කවුරු දාලා කිව්වද කියලා මතක නෑ කියන්කෝ ඉතින්. නෑ නේ බං සිකියුරිටි කෙනෙක් මේක වැරදිලා හංගවනවා ඉතින් මචං. ග්‍රෑන්ඩ් පාව දාලා නෑ. හරි මට බලන්න බැරි වුණා බං ඒක හරියට. ආ හරි අරකත් තියෙනවා. රණ්ඩු වගේ එකක්. ඒක මචං මේක පල්ලෙන් දාගමු හරිද? මේක පල්ලෙන් දාගමු. ග්‍රෝබාර් එක ඕනේ මචං ඒක. හෙලිකොප්ටර් මැනුවල් එකක් ගන්න ඕනේ. ඊට පස්සේ මචං මේ අපි මේක අරගෙන යමු. රණ්ඩු වගේ එක. මොකද බලන්න නම් තැන් තියෙනවා මේ බලමු මේ බලමු. මෙතන බලමු සේෆ් නේ. මෙන්න මෙතන. මොකද්ද මෙතන තියෙන්නේ? සිකියුරිටි එක තියෙන නියමයි. මොකුත් නෑ මෙතන සිකියුරිටි එක තියෙන නියමයි. ඔය දැන් බලු කීයක් හම්බුණාද බං? ඒ අර ඒ මචං හෙලිකොප්ටර් එක හම්බුණා නියමයි බං. මචං අද ගේම් ප්ලේ වැඩි දික් නෑ නෑ. ෂොට් ගන් එක ඕනේ, ෂොට් ගන් එක ඕනේ යාළුවනේ. බලු බලන්න ටන් ටන් ගාලා. බෝට් කිය වැඩක් නෑ. අපි මචං බලමු අර හැලපෑ ගම මොනවද තියෙන්නේ කියලා. හැලපෑරද බෝම්බ ඇදලා මරන්න ඕනේ. පරයා. හැලප පරයා. අපිට මේ යකාගේ ෆොටෝ එකක් තුරන මචං ඉතින්. ෆොටෝ එකක් තමයි මේ හරින් දාගමු. හැලපෑර ග්‍රැනේඩ් එකක් දාමු. ග්‍රැනේඩ් තිබ්බම මේ හරි කලින්. දැන් ග්‍රැනේඩ් නැද්ද ඔය? හැලපෑ නැද්ද? අපෝ හැලපෑ ඉන්න දුවපන්. ආ. අපිට ෂොට් ගන් එක ඕන වෙනවා යාළුවනේ. ඒ ග්‍රැනි. මං හිතුවේ වන් ලයිෆ් අයින්න පුළුවන් වෙයි කියලා. මන්ට වන් ලයිෆ් අයින්න බැරි වුණා. හරි සතුටුයි. කොච්චර ඩවුන් වෙලාද විනාඩි 6. සැලෙනවද බං එක දවසක් කෑවේ කියලා සැලෙනවා. ජීවිතේට නෑ බං. අප්පාවෙන් බං දිගටම යනවා මචං. දන්නවනේ ඉතින් ආ යෑම ඩෙවිල් කියලා. ඩෙවිල් නෙමෙයි. මේක මචං කමෙන් කිව්වද නෙමෙයි. අපි හොරකම් කරන හොඳ නෑ. යකා මම මාත් තරහ වෙන්න බෑ. මචං මේ ගහගමු දෙපාරක්. ගහගෙන මචං යමු උඩට. උඩට නේ මෙතනට. උඩට ගියොත් ඉතින් කන්න වෙනවා. අන්න ඒකයි. දැන් මචං ග්‍රැනි එනකන් ඉන්න එපා. ආච්චි. අපේ හොඳ ආච්චි නේ ඉතින්. හොඳ ආච්චි එනකන් ඉන්න එපා. හොඳ දැන් ටික නරකයි නේ බං. හොඳ හින්දා යවන අතන ගැහුවේ. නරක හින්දා නේ ගැහුවේ. ග්‍රැනි ආච්චි ඔය යන්නකෝ හරියට මං යන්නම් මෙහෙට. තරහා වෙන්න එපා. හරි මචං අපි යන්. සිකියුරිටි කී එක ගමු. කෙලින්ම සිකියුරිටි කී එක ගමු. සිකියුරිටි කී එක ගමු. සිකියුරිටි කී එක අරගෙන යන් උඩට. අර ග්‍රෑන්ඩ්පා ෆොටෝ එකක් ඕනේ. හරි අර ලබ්බ වැටුණා නේ. සිකියුරිටි කී එක දාලා දොර ඇරලා. දැන් අපි මචං අපේ මොකද්ද ටේප් එක තියෙනවනේ. හෙලිකොප්ටර් මේක පල්ලෙහා තිබුණේ බං. ඉතින් දාගමුකෝ. ගෑණි ඉඳන් නෑ දැන් ඔය සද්දෙට නේ. ෂුවර් කරන්න බෑ ගෑණි ඉඳන් නෑ. මෙතන අපි ලාස්ට් බලගමු. මේක වැඩක් නෑ යාළුවනේ අපි. මේ පැත්ත හෙලිකොප්ටර් පයින් ඕන දැන් ඉතින්. ආ හරි වෙපන් එක නියම. මෙතන ෆොටෝ එක ගන්නත් ඕනේ. ෂොට් ගන් එක ඕනේ යාළුවනේ, ෂොට් ගන් එක ඕනේ. ෂොට් ගන් එක ගන්න යන්. ෂොට් ගන් එක ගන්න යන් අපි ෂොට් ගන් එක ගන්න යන්. ෂොට් ගන් එක ගන්න යන් යාළුවනේ අපි. මෙතන හෙලිකොප්ටර් එකේ අම්මට මං විතර ෆොටෝ කරගෙන කියලා. මෙතන මචං ෂොට් මේ ගන්න මේක නේ මෙතන නේ මං තියෙන්නේ. ග්‍රැනි ඉන්න මචං. අපි එහා පැත්තෙන් යමු, අපි එහා පැත්තෙන් යමු. ග්‍රැනි ඉන්න, ග්‍රැනි ඉන්න. ග්‍රැනි මොන පැත්තෙන්ද එන්නේ? මොකද්ද මං කියන්නේ වෙලා තියෙන්නේ? ඔය අර පැත්තෙන් යමු, අපි යමු මේ පැත්තට. ඔයා යන්න ඔය අපි යන්නම් මෙහෙට. තරහ වෙන්න නම් එපා කලින් කියනවා වගේ. යනකම් එමුකෝ මං යන්නේ. නෑ නෑ හොඳට ඉන්න තියෙනවා. ආ ඔය එක දෙන්න තමයි තියෙන්නේ ඉතින්. ගත්තා මචං භාණ්ඩේ. දුවපන්. පණ එපා කියලා දුවපන් දැන් නම්. පණ බොන කන කන දැන් දුවන්න තියෙනවා අයියේ. අර පැත්තෙන් මෙයා මන් නේ බං. අපට ඒ පැත්තෙන් සිකු මේ කී ගන්න පුළුවන් නේ හින්දා ඒ පැත්තෙන් මෙයා. බලන් ගෑණි ආච්චි ඉන්නවද කියලා. ඒ ඔය අපරාධේ බං. ඒ අඩෝ අර පැත්තෙන් ගියේ නෑනේ ගොනා වගේ මේ පැත්තෙන් ආවනේ කී එක ගන්න ඕන හින්දා. ඒ මචං ගහනවද කොහොම හරි පයින්නකෝ බලපන්. අද කොහොම හරි පයින්නවා. මේ ගෑනිට මේ බය ඉන්න පුළුවන් ද හැමදාම? පිස්සු බං ජීවිතේට නේ. කොහොමද පයින්නවද? පයින්නවා යකෝ. දෙන්න දින්නවා අද ගෑනිට උන් ඉඳන් ආච්චිට ආච්චි කියලා බැලුවේ මචං. වයස මනුස්ස ඉඳ පාඩු හිටියේ හිටපන් දෙන්න. දෙනවා ෂොට් ගන් පාරක්. මුන්නා නහටු වෙලා යන්නේ. හිටපන්. හිතන් ඇති මෙතන. බයේ ඉන්නයි කියලා ෂොට් ගන් එක උත්තර. හිටපන් දෙන්න. වරෙන්කෝ උඹ. එනකන් බලලාද දෙන්නේ. හිටපන්කෝ. උඹ පරයා නෑ පරයා නේ පරට්ටි. පරට්ටි නාකි පරට්ටි ඉතින් වරෙන්කෝ උඹ. නාකි පරට්ටි. නාකි පරට්ටි ආවා මෙතන අපිට ගහන්න. පලයන් නාකි පරට්ටි. නාකි ගෑණි. නාකි ගෑණි නෝ නාකි ගෑණි විදියට. ළමයි හිර කරගෙන ගෙවල් අස්සවල් වල මොනව කරනවද මන් දන්නේ නෑ. අපි අයින් යාළුවනේ. අපි සරණද ඔය ගෑනිට පිස්සුද මං ජීවිතේට නෑ. මචං හෙලිකොප්ටර් ගියේ එක කොහොම ඒක ගනි. හෙලිකොප්ටර් ගියේ එක අරගෙන යන් අපි උඩට. මචං හැලපෑ පලපෑ හරිය මෙහෙයුමක් තියෙනවා. ඒකත් මචං පට්ට මාරු ගේමක්. ඒකත් මචං අපි කරන්න තියෙනවා. හෙලිකොප්ටර් එක මෙතන ඉඳන් කොහේ තියෙනවද? ඒක ලේසින්. අපි යන්. මේ පාර නම් ඔය ගෑණිව විනාශ කරලා දානවා. ඒ ගෑණිගේ ඇටේ ලං කන්නේ. වරෙන් යකෝ එළියට. බා ෂොට් ගන් එක ගත්තම නෑ නේ බං. ඉතින් කරන්න බෑ නේ කරන්න. වරෙන් යකෝ වරෙන් බල බල යමන් ඉතින් වරෙන් යකෝ වරෙන්. යමන් යමන් වරෙන්. වරෙන්. වරෙන් වරෙන්. බලපෑ උඹත් වරෙන්. උඹ මම පලවා වරෙන් වරෙන්. ඊ. හරි බලපෑම පලවා හරිය. ග්‍රැනි වරෙන්. දැන් වරෙන් ග්‍රැනි. වරෙන් යකෝ කනවා තොපිලගේ සේෆ් කී එක පස්සේ ගමු. වරෙල්ලා තොපිලා මරාගෙන කන්නේ. පරට්ටයෝ පරට්ටයෝ පරයෝ ඔක්කොම එක. මචං මේ ෂොට් ගන් එක උඩට දාලා කොටුව කෑල්ලක් අරන් ඉමු නේද යාළුවෝ. ඒකත් ඕනේ නෑ. මේ ලෝකෙ ලෝට් කරලා දාලා තියමු. දැන් අරන් ඉමු අපි මේ එක. කොටුව කෑල්ලක් තියෙන ග්‍රෑන්ඩ් බාగ్ එකත් අරන් ඉමු. කොටුව කෑල්ලත් අරගෙන යන් අපි උඩට. ටක් ගාලා යන් ටක් ගාලා යන් ටක් ගාලා යන්. ක්ෂණික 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 ක්ෂණික. එක කොටුව කෑල්ලයි දෙකයි. කොටු කෑල්ල මං මෙතන නෑනේ. මෙතන මොකද්ද? වැඩක් නෑ. ෂොට් ගන් එකත් ඕනේ යාළුවනේ අපිට. ෂොට් ගන් එකත් පැත්තටම දාපන්. ඔයාට ෆොටෝ කෑල්ල ඕනේ යාළුවනේ. ෆොටෝ කෑල්ලක් තමයි ඔය. ෆොටෝ කෑල්ල ඕනේ, ෆොටෝ කෑල්ල ඕනේ, ෆොටෝ කෑල්ල කොහෙද මං දැම්මේ? මතක නෑනේ. තියෙන ෆොටෝ කෑල්ල යාළුවනේ. ග්‍රෑන්ඩ්පාගේ පික්චර් එක තියෙන්නේ. අපිට මචං තව හොයාගන්න ඕන ගැසොලින් can එක. ගැසොලින් can එක මං හිතන්නේ ඇත්තේ බං මේ එකේ වෙන්න ඕනේ. ගැසොලින් can එක ඇත්තේ මේ සේෆ් එකේ වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ක්‍රෝබාර් එකෙන් අරින්න වෙන්නත් පුළුවන්. අපි ගිහිල්ලා බලමු ඉතින් කොහේ කියලා. කොහෙද කියලා ෂුවර් කරන්න බෑනේ. බලමු බලමු අපි ගිහිල්ලා. අපිට මචං සේෆ් කී එක හම්බුනේ කොහෙ තිබිලාද බං? ආ හැලපයා ගාව තිබිලා. ඔය හැලපයන් සේෆ් කී එක ගමු. ග්‍රැනි නම් නැති වෙලා දැන් ඉන්න ඉඩ තියෙනවා. සේෆ් කී එක අරන් යන්න. සේෆ් කී එක අරගෙන අපි යන් සේෆ් එක අරින්න. මෙතන පෙට්‍රල් can එක තිබියා. හරියට හරි. පෙට්‍රල් can එක හම්බුණා. මං වල කරන පෙට්‍රල් can එක සාමාන්‍ය මෙතන තියෙන්න පුළුවන් කියලා. පෙට්‍රල් can එක සාමාන්‍ය මෙතන තමයි ගොඩක් දුරට තියෙන්නේ. ගොඩක් දුරට කියන්නත් බෑ. ඉතින් මේ රට අයට මට හිතෙන විදිහට මෙතන තමයි තියෙන්නේ. හරි යාළුවනේ අපි දැන් මේ බරු එක එක උඩට දාගන්න ඕනේ. හරිද? ඒක තමයි අමාරුම වැඩේ ටිකක් විතර වගේ. ඒ අඩෝ වැටුණා බං. මේ මචං එකක් දාගත්තා. දැන් ග්‍රැනි නිකන් එමු. මොකද නැත්තම් ග්‍රැනි ආවොත් වදයක් එනවා. ග්‍රැනි ආවොත් වදයක් එනවානේ. ඉතින් ග්‍රැනි නිකන් එමු. දැන් ග්‍රැනි අනිවාර්යෙන්ම ඇහැරලා ඇති. ඒ ග්‍රැනි වරෙන් බං වදයක් එන්න නැතුව මල වදේ. නාකි. නාකිච්චි වරෙන් යකෝ. නාකිච්චි පොල් කිච්චි දෙමළිච්චි මෙහෙ වරෙන් ඕයි. කෝ බං මේ ග්‍රැනි ග්‍රැනි කන් දෙක ඇහෙන්නේ නැද්ද? නේ ග්‍රැනි ඔය නිකන් දැන් බලන් හිටියේ. ග්‍රැනි මම අපිට පාඩු වැඩ කරගන්න පුළුවන්.. කතුරත් අරන් යන් අපි උඩට. කතුර අරන් උඩට යමු. උඩට යන් උඩට යන් උඩට යන්. කතුර අරන් උඩට යමු. අනේ බං මේ නටන්න එපා. මේ මේ ඉනවර මට පෙන්නන්න බෑ බං. ඔය යන්න තේරෙන්නේ නෑ මට. කොහොමද බං යන්නේ? හෙල්ලෙන්නේ නැතුව ඉන්නවද? ආ එහෙම නේ බං යන්නේ. හරි. පනිමු. ඊට අපි ඕන මචං. අපේ මචං ෆියුස් එක. ෆියුස් එක ගත්ත උඩට. එහෙම යමන් කොල්ලෝ ගැම්ම. හරි. ෆියුස් එක දාගත්තා. ඊට පස්සේ යනවා අපිට ඕනේ මේ අපේ කෙලින් මොකක්ද දන්නවද? අපි මචං කෙලින්ම මේ හෙලිකොප්ටර් කී එක. අපි හෙලිකොප්ටර් කී එකත් අරන් උඩ දාමු. ඊට පස්සේ අපිට ඕනේ ග්‍රෑන්ඩ්පාගේ ෆොටෝ එක. සහ ග්‍රෑන්ඩ්පාගේ ෆොටෝ තුන කෑලි තුනයි. අපි ඔය ෆොටෝ කෙලින්ම ගිහලා හයි කරගමු. ඒක ලේසි නැත්තම්. වැටුණා ආයි වැටුණා. මෙතන නැග ගන්න බැරි මම. කියලා දාපන් කමෙන්ට්. ආ. මේක බං නැගලා යනවා ගන්න ඕනේ. හරි මචං. මේ පැත්තෙන් නේ බං යන්න තියෙන්නේ ග්‍රෑන්ඩ්පා එතන ෆොටෝ එක ගන්න ඕනේ ඉතින්. හයි කරා. පැනපන්. මේ යකාට අනේ මන් දන්නේ නෑ බං. හරි මචං අපි යන් ආයි පාරක් ෆොටෝ එක හයි කරගන්න. හයි කරා මේ යටටද? මැදට මැදට. මැද කොටස. දැන් මචං ග්‍රෑන්ඩ්පාගේ අන්තිම කොටස තමයි තියෙන්නේ කකුල් දෙක හරි කරගෙන. ඊට පස්සේ මචං අතන දොර අන්ලොක් වෙනවා හරිද? ඊට පස්සේ අපිට පුළුවන් එතනින් එහා පැත්තට යන්න. අපි ඊට පස්සේ මචං ක්‍රීඩාවක් කරන්නත් තියෙනවා අපි ඒකත් කරමු. ඔයාලා දන්නවා ඉතින් මචං ෂොට් ගන් එකෙන් අර ටාගට් එකට වෙඩි තියන්න තියෙන්නේ. අන්න ඒක. අර ටාගට් එකක් දෙනවා මචං ඒව එක තැනක ඉන්නෙත් නෑ. තැන් තැන් වල නිකන් යනවා වගේ වෙනවා. අපි යන්නේ වලට වෙඩි තියන්න ඕන. හරි එතන අනිත් උණ්ඩ තියෙනවා. මං ඉතින් අර ඔක්කොම බරු උඩ දාගත්තා. හරිනේ යාළුවනේ අපි මේ දැන් මොනවද මේ විතරයි දැන් දොර වහගමු බලන්නේ. හරි දැන් අපි යන් උඩට. ෂොට් ගන් එක අරන් උඩට යමු. දැන් ඉතින් අපිට මේක අන්ලොක් කරලා දොර. දැන් මේ ක්‍රීඩාවක් කරන්න තියෙනවා. ඔයාලට පෙන්නන්න මේ තියෙන යාළුවෝ. මෙන්න මෙතන ක්‍රීඩාවක් කරන්න තියෙනවා. ඒක දැක්කම පොඩ්ඩක් ඉඳන්. ඒක මං ගානට තියන්. හරි. අර මෙතන අර ඩුම්ඩ ගන්න පුළුවන්. ටක් ගාලා වැඩි කරන් යන්න ටක් ගාලා. එහෙම ගානට අල්ලන් ඉන්න ඕන හරිද? අල්ලන් ඉඳලා ආව ගමන් තියන්න ඕන ඒක. දැක්කනේ. හරි මචං. ගෙදර උනා ඒකත් මං කරගත්ත වැඩේ තියාගත්තා. වරුඩ කරගෙන ටක් ගාලා. ඒ තමයි ෆියුස් එක. ෆියුස් එක ඕනේ. ෆියුස් එක අරගෙන අපි කෙලින්ම යන්න ඕන හරිද? ෆියුස් එක අරගෙන මෙතනින් අරලා ෆියුස් එක මෙන්න මෙතනට දාන්න. ෆියුස් එක දාලා මචං ඕනේ මචං ඊට පස්සේ අපේ ටේප් එක ඔය එකක් තිබුණේ. අනේ ටේප් ඔය එක අපිට ඕනේ. මං හැබැයි මේ කතුර දාගත්ත උඩට නේ මන්ද මට පිස්සු. කතුරක් ඕනේ අපිට ඇත්තටම මෙතන උඩට. අපි මචං ඊට පස්සේ අපිට දාන්න මේ ටේප් එක ඕන අපිට. අපි ටේප් එක අරන් එන දුර යන්න ඕන යාළුවනේ. ඔයාලට පේනවද? දැන් ඔයාලා හිතනවා එතන ෆියුස් එක හයි කරේ කියලා. ෆියුස් එක හයි කරන්න නැතුව මචං එතන යන්න බැහැ එතන පල්ලෙහාට වැටෙනවා. යාළුවනේ. අපි දැන් යන් ඉතින්. කෙලින්ම පල්ලෙහාට. ඊ ඊ එපා එපා පල්ලෙහාට යන්න බෑ මට වැරදුනා. පල්ලෙහාට යන්න. මේක අරගෙන යන්න. පල්ලෙහාට යන්න. තව කොනේ පල්ලෙහාට යන්න අපරාධයෙන් පල්ලෙහාට යන්න. අපි දැන් ඉතින් මේක අරන් ටක් ගාලා. පෙට්‍රල් ටික පුරවමු අපේ. අපේ මචං බලන් වණ්ඩිය. ඒ වණ්ඩියට පුරවමු වණ්ඩිය. රතු පහ කොළ. මේ වැඩ නෑ දැන්. හරි මචං දැන් අපි කෙලින්ම යන් ආයි පාරක් අපිට මචං දැන් ඕනේ අපේ පයිලට් එකේ කී එක. අපි මචං දැන් අපේ හෙලිකොප්ටරේ කී එක තමයි දැන් අපිට ඕනේ. අපේ කී එකක් තියෙනවා දැන් මෙතන අපි වෙනවනේ. අපි යන් මචං එහෙනම් පනින මොහොත පොඩ්ඩක් ඉඳන්. හරි මචං විනාඩි 20ක් විතර රෙකෝඩ් කරලා තියෙනවා. අපි යන් මචං. ඒ මචං අපි යන් එහෙනම් ඉතින්. උන් දෙනෙක් පනින මොහොතේ නම්. පැන්නේ යාළුවනේ ඉතින් මේ පොඩ්ඩක් ඉන්නකෝ එහෙනම්. පැන්නේ යාළුවනේ ඉතින් මේ මේ ග්‍රැනි විතරක් දාලා හරිද? එහෙනම් මචං වීඩියෝ එක දික් වෙනවනේ. එහෙනම් මචං අපි පැනගමු මේක. ඔන්න මචං එහෙනම් ග්‍රැනි ගේම් එකෙනුත් පැනගත්තා. දැන් ග්‍රැනි එයි බලන්න. පයිලට් එක මචං දැන් ගැම්මට යනවා අයියේ. තට්ට කැරගෙනවා ඒ මත් එක. උස්සන උස්සන උස්සලා දැන් මත් පහරක් තමයි. වැඩි. ග්‍රැනි ඉන්නවා අතනට ග්‍රැනි වගේ දැන් බාර කරගන්න ගිහිල්ලා ග්‍රැනි දැන් නෑ. අපි යනවා ග්‍රැනි බයි. අපි යනවා අපි යනවා. හරි මචං the end. ඒ විතර තමයි මචං ගේම් ප්ලේ වුණා. මචං ලයික් එක දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න කියලා ආදරෙන් ඉන්නවා මචං මගේ ඩාර්ක් හොරර් ගේම්ස් YouTube channel එකට නම් මචං අපි මේ තවත් හොරර් ගේම්ස් වීඩියෝ එක සෙට් වෙමු. අද නම් මචං කැපෙනවා ඩාර්ක් ඔයාලට සුබ දවසක්.